දික් වෙන එකම වස්තුව හිමි. ඒ. ඇයි අනේ? පිරිමි ගෑනුන් ඇඟට කොච්චරනම් කවි ලියලා තියෙනවද කියහන්කෝ. ඉතින්? ඒකට බලපන් ගෑනු එක ගෑණියක් පිරිමි ඇඟට කවියක් ලියලා තියෙනවද කියලා. ඒකට බලපන් පිරිමි. පිරිමි එක්තරා ජාතියේ සුපිරි වැඩ්ඩෝ ඉන්නේ. ඉතින් දැන් මට මොකද්ද කරන්න කියන්නේ? ඉතින් බලන්න ඉතින් පිරිමි ගැන මං කියන්නේ. පිරිමි කොච්චර පිරිමි වැඩක් නෑ. හරි ඔයාලට දැන් පිරිමි ගැන සින්දුවක් ඕනේ. මං හදන්න සින්දුවක්. අර සින්දු කියන්න බෑ හැබැයි. ඔව් උඹට සින්දු කියන්න බෑ. උඹ සින්දු කියනවා නෙමෙයි කණ්ඩ රේනවනේ. ඔව් ඈ. හැම විටකදීම ස්ත්‍රිය වෙද ඇතෙන දෙපා මස් ගොබ පෙන්වමින් මවනා කාම රටා කිසිදුම කිසි පලක් නැති දෙතනක් පිහිටා දික් වෙන එකම වස්තුව හිමි පිරිමි සතා. පෙම් සිත රිදුනා.